කොහොමද ළමයි ඔන්න ඔයාලා එකතු වෙලා ඉන්නේ බේබි ඔන්ලයින් SL channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම අද මගේ වීඩියෝ එක බලන කෙනෙක් නම් ඔයා අමතක නොකර subscribe කරන්න. giveaway එක ගැන මම ඔයාලගෙන් අදහස් අහුවා. කවුරුත් අදහස් ප්‍රකාශ කරලා තිබුණේ නැහැ. ඉතින් මම හිතුවා ඒ වෙනුවෙන් දෙයක් කරන්න. ඉතින් අන්තිමට මම ඒක කියනවා කොහොමද වෙන්නේ කියලා දිගටම රැඳිලා ඉන්න කියලා හුඟක් ආදරෙන් ඔයාලා හැමෝගෙම ඉල්ලනවා. අපේ කිරුලි ඔන්න තාම නිදි. මම දැන් තමයි ජනෙල් අරින්නේ. මේ දවස්වල ලංකාව පුරාම ගොඩක් වෙලාවට තියෙන වෙහිබර කාලගුණයනේ. ඉතින් ඔන්න අපිටත් ඒක හැමම තියෙනවා. නගරේ වෙහිබර කාලගුණයක් තිබ්බට ඒක එච්චර වැඩි දැනෙන්නේ නැහැ. මෙහි ඒ වුණාට අඳුර වැඩි, ගස් කොළන් වැඩි නිසා ඉතින් සීතල වැඩි. ඒ නිසා බබා නිදි වෙලාවට මම චැනලේ වහලා තමයි තියන්නේ. එයා තාම නිදි. එයා සාමාන්‍යයෙන් ඇහැරෙනකොට උදේ 8:09 විතර වෙනවා. අනික එයාට සනීප නැහැ. එයාගේ ඇස් වලින් කබ කඳුළු ගලන්න ගත්තා. ඊට පස්සේ බෙහෙත් ගෙනාවා. ඒ වුණාට එයාට අපහසුවට එයා මේ දවස් දෙකම මේ ටිකක් වැඩියෙන් නිදිය ගන්නවා. ඉතින් බබා නිදි අතරේ මට ඕඩර්ස් ඇවිල්ලා තියෙන ඒවලට බිල් හදන්න තමයි ලෑස්ති වෙන්නේ. බිල් ටික හදලා දැම්මට පස්සේ එයාලා ඩිපොසිට් දාන්න ලේසියිනේ. ඉතින් ඒක නිසා ඔන්න කරන්නේ කලින්ම බිල් ටික හදලා දාන එක. ඊට පස්සේ මං ඉතින් ඔන්න මගේ පොඩක් බිස්නස් කරන තැන මේ චුට්ටක් අස්පස් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ මට පුළුවන් උපරිම විදිහට මං අස් කරලා තින්නේ. උනාට කොච්චරවත් මේ වැඩ කරන්න ගියාම ගන්න බඩුව ගන්න තරමයි තියෙන්නේ නැහැ. එහාට මෙහාට වෙනවා. මේ ලොකු තැනක් කියලා මට එහෙම නැහැ. ඔය මේසේ උඩ තමයි හැමදේම තියාගෙන හැමදේම කරගන්නේ. දැනට නැහැ ලොකු තැනක්. ඉතින් තව ටිකක් එක දියුණු කරගෙන මේ හිතාගෙන ඉන්නවා රැක් ටිකක් එහෙම දාලා මේ හදාගන්න කියලා. ඉතින් ඔන්න ඒ වැඩේ අස් කරලා ඉවර වුණාට පස්සේ මම පිටිපස්සෙන් හස්බන්ඩ් කිව්වා පොඩි වැලක් ගැට ගහලා දෙන්න කියලා. මේ ඉතින් ඔන්න එයා වැලක් ගැට ගහනවා. ඔයාලට මම පෙන්නුවනේ අපි අලුතෙන් කුස්සියක් හැදුවනේ නේද? ඒකත් ඉස්සරහට බලමු. අපේ කිරුලිට සනීප නැහැ. ඉතින් ඔන්න අපි ගියා බෙහෙත් අරන් එන්න කිරුලිට. අද කිරුලිගේ ලොකු අක්කිගේ නැටුමක් යනවා පෙරහැර. ඉතින් ඒක නිසා අපි රැට ඒක බලන්නත් යන්න ඕනේ. ඉතින් ඒක නිසා බබාට කලින්ම බෙහෙත් ටිකක් අරගෙන එන්න ගියේ. දැන් එයාට ඇවිදින්න පුළුවන් නිසා එයා හැමතිස්සෙම කැමති නැහැ අතේ වඩාගෙන යනවට. එයා කැමති බිම බැහැලා යන්න. මේ වැටෙනවා. ඉතින් වැටුණට මේ කොයි වෙලේවකත් එයා කැමති නැහැ අතේ ඉන්න. එයා කැමති බැහැලා යන්න. ඉතින් අපි ගෙවල් ළඟ පාරේ එයාව ওই විදිහට මේ වාහනේ නිතර යන්නේ නැහැනේ. ඒක නිසා බබා ওই විදිහට එකන් එයාත් එක්ක යනකොට මේ හරි අමාරුයි. කියන්නේ අපිට වගේ වේගෙන් යාට යන්න බෑනේ. ඉතින් පැයකින් මේ විතර තමයි විනාඩි 10න් යන්න තියෙන ගමන පැයකින් තමයි යන්න වෙන්නේ යත් එක්ක යනකොට. ඒක නිසා තමයි දැන් ආයේ ඊට පස්සේ මේ පාරේ ඉස්සරහට යන්න ඕනේ එක්කෙනා ඇවිල්ලා ආයේ හැරිලා යනවා පිටිපස්සට. ඉතින් හරි අමාරුයි. මේ කොහොම වුණත් ඉතින් යාගේ තාසාවනේ. ඒක නිසා මේ බිම තියලා ඉරලා අපි එක් කරගෙන ආවා. තනකොළ ගොඩේ සමහරක් වෙලාවට කුඩැල්ලොත් ඉන්නවා. ඉතින් ඒක නිසා එයාව පයින් යවන්න බැරි නිසා ඔන්න ඉතින් තාත්තා කරේ තියාගෙන ගෙදර ආවේ. අපි ඔන්න ඔහොමයි බෙහෙත් අරගෙන මලුත් කඩාගෙන. මුති කොල්ලෝ දිමයි කිත්තානේ තිනත්තේ ඉතිකටානේ රත්තිටිටන් ටිග්ගිටිටන් ටිග්ගිටිටින්. ගෙදර ආවට පස්සේ ඔන්න දවල්ට කෑම ගැන තමයි ලෑස්තුනේ. ඔයාලට මං කෝනේ මම එළියේ කුස්සියක් හැදුවා කියලා. ඒතර මම නෙමෙයි මේ අම්මා තමයි හැදුවේ. එළියේ කුස්සියක්ම හැදුවේ නැහැ. ලිපක් තමයි හැදුවේ. ගෑස් ඉවර වෙච්ච දවසට උයන්න කියලා. ඉතින් ආසාවටත් එක්ක ඔන්න මම දර ලිපිය උයන්න ගත්තා. දරත් අම්මගේ ලිපත් අම්මා හදලා දුන්නේ. මම කෑම හදනවා විතරයි. පරිප්පු උයලා වට්ටක් කදලු මැල්ලුමක් තමයි හදන්න ලෑස්ති වෙන්නේ. මේ ලිප අපි කොහෙන්වත් ගත්තේ නැහැ. ඔයාලා දැකලා ඇති මෙහෙම එක ලිපයකට ගෙන්දර දැම්මම අනිත් පැත්තෙන් ගෙන්දර එන ලිප් කඩේ තියෙනවා. මම බැලුවා දැන් 795ක් විතර එන ලිපක්. සම්පූර්ණ මේක අම්මා හැදුවේ. නිෂ්පාදනය මේඩ් ඉන් ශ්‍රී ලංකා. අපේ අම්මා තමයි මේ ලිප හැදුවේ. ඇත්තටම අපේ අම්මා ඇත්තටම හරි දක්ෂ කාන්තාවක්. ඉතින් ඔයාලා දැකලා ඇති මගේ වීඩියෝ වල. ඉතින් අම්මට පින් සිද්ධ වෙනොත් මම ඉතින් දර ලිපේ උයනවා. දෙඩි මල් කියනවා. දෙඩි අකුරු කියවන්න දන්නේ නැහැ. මේ බලනකො මේ එනවා යන්න මං කියලා දෙන්න. එන්නකො. එන්න.
ඔන්න අපේ මහත්තයාට තරහා ගිහිල්ලා ඉන්නේ. මං එයාට ඕඩර් එක මල් කපන්න කියලා කිව්වා. ඉතින් ඒකේ ඩේසි මල් කියනවට මේ පොඩ්ඩක් මම වැරද්දලා ලියලා තින්නේ. ඒකට එයාට කේන්ති ගිහිල්ලා ඔන්න මට කෑ ගහනවා එන්නකෝ කියලා දෙන්න කියලා. ඉතින් ඔන්න පරිප්පුව දැන් ඉදිලා කිරි දාලා ගන්න තමයි තින්නේ. මැල්ලුම නම් හදලා ඉවරයි. එහා පැත්තේ ලිපට මම දර ගින්දර යන නිසා ඉතින් මේ වතුර එකක් තිබ්බා බබාව හරි සෝද ගන්න පුළුවන් නේ කියලා. ඔයලා ඉවර වෙනකොටම කුස්සියස් කරගත්තා නම් ඇත්තටම වැඩි ඉවරයිනේ ගොඩක් වෙලාවට නැත්තම් මේ හරි අපහසුයි කුස්සියේ ඉන්න. මම මගේ පිරිවෙල පිරිසිදුකම තිබ්බා. ඒක දෙගුණ වෙලා දිනවා. මම දැන් මේ මැරි කරලා මෙහෙට ආවට පස්සේ මොකද අපේ හස්බන්ඩ් හරිම පිරිසිදු. ඇත්තටම මටියත් වැඩිය හරි පිරිසිදුයි. වැලියටයක්වත් ගෙදර තියෙන්න දෙන්නේ නැහැ. අපේ ගෙවල් මේ ලොකු නැති වුණාට මේ එයා ආසන වැලිකටයක්වත් තියනවාට. ඉතින් ඒක නිසා මේ හැමතිස්සෙම එයා ගේ අතු ගන්න. අම්මා ඒත් කෑ ගන්න හොඳ නැහැ හැමතිස්සෙම අතු ගන්න කියලා. දැන් වැඩේ කියන්නේ අපි දෙන්න අස් කරගෙන යනකොට කලි කරගෙන යන්න තව එක්කෙනෙක් ඉන්නවා. මේ ලොකු වෙනකොට එයාත් පුරුදු වෙයි කියලා මං හිතනවා. අපේ ගෙවල් දොරවල් ඉතින් ලොකුවට ලස්සනට නැති වුණාට මේ අපිට පුළුවන් උපරිම විදියට අපි පිළිවෙලට පිරිසිදුවට ඉතින් තියාගෙන ඉන්නවා. දැන් ඊට පස්සේ ඔන්න බබාව සෝදන්න තියෙන්නේ. ඒ සෝදුවට පස්සේ ගොඩක් වේලාවට මගේ දවසේ වැඩ ටික ඉවරයි. ඊට පස්සේ අපිට ඉතින් ලෑස්ති වෙලා යන්න තමයි තියෙන්නේ අක්කගේ පෙරහැර බලන්න. කිරුලිව ගොඩක් වෙලාවට උණු වතුරෙන් තමයි හොදන්නේ. ඇල් වතුරෙන් හොදන්නෙම නැති තරම් මෙහි සීතලයිනේ. ඉතින් සීතල නිසා ටක් ගාලා සෙම අල්ලනවා. මේ ඉතින් ඒක නිසා දැන් මම කිරුලිව ලෑස්ති කරලා මේ තිබ්බ එකපාරක්. ඊට පස්සේ ඔන්න එයා කොහොම හරි ඒ ඇඳුමත් එක්කම ගිහිල්ලා මේ වතුර ගොඩක හරි කොයි හරි ඉඳගෙන දැන් කොහොම හරි යාගේ ඇඳුමේ වතුර. ඊට පස්සේ ඔන්න දැන් තාත්තා ආයෙ මුලින් ඉඳන් බබාව අඳවනවා යන්න. මේ ඉතින් මං අදින නිසා එයාට මං කො එක කරන්න කියලා. ඉතින් එයා එයාට පුළුවන් වැඩ කොටස කරලා ඉතුරු ටික කරන්න ඕන බබාව හොම්මට තියලා තියෙනවා. අපි පෙරහැර බලන්න යනකොට රෑ 6:45ට විතර ඇති කොහොම හරි බදුල්ලේ තමයි පෙරහැර තිබුණේ. ඔයාලා දන්නවා ඇති ගොඩක් අය එන්නත් ඇති මාව දකින්නත් ඇති. ඉතින් පෙරහැර පටන් ගත්තා. බලමු අපි එහෙනම් පෙරහැර. බබා පෙරහැර බලන පළවෙනි අවස්ථාව මේක. ඔන්න ඉතින් ඔයාලා හැමෝම දන්නවනේ. ඉතින් කස ගහලා පෙරහැර පටන් අරගෙන මගේ එන බව තමයි අඟවන්නේ. ඉතින් ඔය කසේ කරකවනකොට අපි ළඟම හිටියේ මම බයේ හිටියේ වදී කියලා මූණේ කොයි වෙලේ හරි. පෙරහැර වීඩියෝ ක්ලිප් එක ගොඩක් දිගට තිබුණා. ඒ වුණාට ඉතින් ඔයාලට බලන්න ලේසි නැත්නම් හරි බෝරින් වෙනවනේ. ඒක නිසා මම මේ ඕක පොඩ ෂෝට් කර තමයි දැම්මේ. මේ ගිනි බෝල කරකවන කට්ටිය ගොඩක් අය පොඩි ළමයිනුත් හිටියා. ඒ වගේම තමයි ගොඩක් පෙරහැර වලට ගිහිල්ලා දැනුම දින කට්ටිය තමයි හිටියේ. මේ එයාලා ওই ගිනි බෝලේ කතින් අරගෙන ඉවරලා දෙන්නෙක් තුන් දෙනෙක් විතර හැං ඉඳලා වෙලා මෙහි ඉඳන් එහාට විසික් කරනවා. ඕ බලන්නකෝ. ඇත්තටම හරි ලස්සනයි. පෙරහැර ගොඩාක් දිග නොවුනට ඇතුළත් වෙන්න ඕන අංග හැමදේම මගේ තිබුණා. මේක කතරගම දේවාලය ප්‍රමුඛ කරගෙන කරපු පෙරහැරක් නිසා ගොඩාක් දුර මේ පෙරහැර ගියේ නැහැ. ටවුන් එක වටේ තමයි ගියේ. ඉතින් බබාගේ පළවෙනි අත්දැකීම නිසාද කොහෙද එයා නොදැක්ක දේවල්නේ තියෙන්නේ. ඉතින් එයා හරි ආසාවෙන් බලාගෙන හිටියා. මමත් මේ ඉස්සෙල්ලාම දැක්කේ මේ වගේ පෙරහැරක්. මේ අරගෙන යන්නේ දේවාභරණ කියලා තමයි කියන්නේ. මම ඇත්තටම දැනගෙන හිටියේ නෑ. මං මේ පෙරහැර ඉරුණාට පස්සේ තමයි අක්කගෙන් ඇහුවා. ඊට පස්සේ අක්කේ තමයි කිව්වේ දේවාභරණ තමයි අරගෙන යන්නේ කියලා. ඔයාලට පේනද මේ චූටි බට්ටෙක් නටනවා. ඇත්තටම අනිත් කට්ටිය ඔක්කොම ලොකු කට්ටිය හිටියේ. එයා තමයි චූටි පපෙකුට හිටියේ. ඒ වුණාට එයාගේ දක්ෂතාව මේ ඕනටත් වැඩිය එතන මේ පෙන්නනවා. මේ ඇත්තටම හරි ලස්සනයි. මං පෙරහැර ඉරුණාට පස්සේ ඔළුව අත ගාලා පොඩ්ඩක් කතාත් කරා ආසාවට.
මේ බෙරේ ගහලා තියෙන කෙනෙක් නම් ඔයා දන්නවා ඉතින් මේක කොච්චර අමාරුද කියලා. ඇඟිලි පැලෙන්න තරම් රිදෙනවා මේක ගහනකොට. ඇත්තටම මම බෑන්ඩ් කණ්ඩායමේ ඉඳලා ඉරලා මේ ඕක මට කරගන්න බැරි නිසා මං අයින් වෙලා දවුලට ගියා. මේ එතකොට කම්ප්ලේන් එක විදියට දැම්මේ බොරු කම්ප්ලේන් එකක් තමයි. නැත්තම් මිස් මාරු කරන්නේත් නැහැ. මේ ඒක නිසා මේ ඇත්තටම මේ අපිට මේ ලස්සනයි ලේසි කියලා හිතුනට නෑ. ඇඟිලි හැම ගොඩක් රිදෙනවා මේකට. දන්න ඇති. ඔන්න මේ අපේ දෝනියක් අගේ අපි යට ආදරෙට කියන්නේ දෝනියක් කියලා අපේ දෝනිගේ ටීචර් තමයි ඉස්සරහින් ගියේ මේ එයාලගේ නැටුම. එයාලා රබර් නැටුමකට තමයි හිටියේ. අපේ දෝනිව දන්න කට්ටිය දන්නවා ඇති කෝ දෝනි කියලා. ඔන්න බලන්නකෝ දෝනි ඉන්නවද කියලා. අපි දෝනීට මෙහා පැත්තේ යාගේ පාර්ට්නර් විදියට ඉන්නේ දෝනිගේ හොඳම යාළුවා. ඉතින් මෙහෙදී ඉන්න ගෙදරටත් එහෙමයි තමයි. ඇත්තම කිව්වොත් ඉදිකට එන උලය වගේ හරිම යාළුවෙයි. ඉතින් යාළුවා හරි ආසාවෙන් තමයි මේ දේවල් කරන්නේ. බලන්නකො අපි දෝනිගේ නැටුම හොඳයිද කියලා. ඔන්න මම පෙරහැර ඇතරම ආසම තවත් දර්ශනයක් තමයි මේ. ඒ වුණාට මට චුට්ටක් බය හිතුණා. මම වීඩියෝ කරනකොට පොඩ්ඩක් යන්න නැවතිලා මේ මගේ පැත්තට හැරුණා. මං හිතුවා ෆෝන් එක ඉවරයි තමයි දුන්න තමයි කියලා. මේ ගොඩක් වෙලාවට ඒ වගේ දේවල් වෙනවානේ. ඉතින් ඒක නිසා මං ඊට පස්සේ කොහොම හරි ආව ගොඩක් වීඩියෝ කරන්න ගියේ නෑ බයටම. මේ ඔයාලා බලාගෙන ඉන්නකෝ චුට්ටක් තේරෙයි. එතකොට එයා පොඩ්ඩක් මේ ඕ පේනව නේද? එළින්ම ඉස්සෙල්ලාම අරගෙන ගියේ මම ඔයාලට පෙන්නුවේ ඒ ගෙනිච්චේ කතරගම දෙයියන්ගේ දේවාභරණ කියලා තමයි දැනගන්න ලැබුණේ. මේ අරගෙන යන පත්තිනි මෑණියන්ගේ දේවාභරණලු. ඇත්තටම ළමයෙක් වුණාම ඉගෙන ගැනීමටම විතරක් නෙමෙයි විෂය බාහිර ක්‍රියාකාරකම් වලටත් යොමු වෙන්න ඕනි කියලා මම විශ්වාස කරනවා. මොකද ගෑනු ළමයෙක් වුණාම හැමදේම හැම පැත්තෙම දක්ෂ වෙන්න ඕනි. ඉතින් තමන්ට කරගන්න පුළුවන් ගොඩක් දේවල් හොඳ දේවල් තමන් මැරි කරන්න කලින් තමන්ගේ ජීවිතය සක්සස් කරගන්න පුළුවන් හැමදේම කරගන්න පුළුවන් වෙන්න ඕනි කියන එක තමයි මගේ විශ්වාසය. ඉතින් මම හිතන් ඉන්නවා මගේ ජීවිතේ මට කරගන්න බැරි වෙච්ච ගොඩක් දේවල් මම මගේ දුවට කරන්න පුළුවන් වෙන හැම පැත්තකටම යාව යොමු කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මමත් කියනවා ඔයාලට ඔයාලගේ දරුවව ඉගෙනීමට විතරක්ම නෙමෙයි අනිත් දේවල් වලටත් යොමු කරන්න කියලා. ඉතින් ඇත්තටම ගෑනු ළමෙක් මේ වගේ ඇඳුමක් ඇඳගෙන නටනකොට කොච්චර ආසාවක් අම්මා කෙනෙකුට එනවද? තවක් දෙයක් තමයි. මෙන්න මේ වගේ ගිනි පුපුරු විසික්ක වෙලා පෑගුණාම තමයි ඔය අලි කුලප්පු වෙනවා කියලා කියන්නේ. ටවුන් එක වටේ ගිහපු පෙරහැර ඔන්න ආපහු ඇවිල්ලා දේවාලයේ ප්‍රධාන දොරටුව ඉදිරිපිටින් නැවතිලා වෙලා එතන එයාලගේ දක්ෂතාවය පෙන්නලා තමයි දේවාලය ඇතුළට ගියේ. ඒ ගියාට පස්සේ ඉතින් එතනින් පෙරහැර ඉවර වුණා. ඊට පස්සේ ආපු හැමෝටම ඒ කියන්නේ පෙරහැරට සම්බන්ධ වෙච්ච දරුවෝ හැමෝටම එයාලා ගානේ රාත්‍රී ආහාරය දුන්නා.
ඉතින් ඔන්න ඔය විදිහට තමයි පෙරහැරේ වැඩ කටයුතු ඉවර වුණේ. ඉවර වුණාට පස්සේ තම තමන්ගේ ගෲප් වලට අයිති ගුරුවරු ළඟට තම තමන් ගියාට පස්සේ ඊට පස්සේ එතන ඉතින් කරන්නේ දෙමාපියන්ට දරුවෝ බාර දෙන එක. ඉතින් අපි මෙහි හිඳලා දැන් අවුරුදු 6ක් විතර වුණාට තාම මේ අපි මේ දේවාලයට ගිහිල්ලා නැහැ. ඉතින් ඒක නිසා අපි දෙන්න එයාලා වැඩ කටයුතු ඉවර වෙනකන් දේවාලයට ආවා. බලන්නකෝ ඔයාලත් ඇවිල්ලා නැත්තම් ඇවිල්ලා ඉන්න කට්ටියත් ගොඩක් ඇති මං හිතන්නේ. මම වගේම අපේ හස්බන්ඩ්ුත් ඉස්සලාම ඔන්න අද තමයි මේ දේවාලය ඇතුළට යන්නේ. මට ඇතුලේ නම් වීඩියෝ කරගන්න බැරි වුණා. මොකද මේ කපු මහත්තයා යාතිකා කරනවා. ඉතින් හරි නැහැ. ඉතින් ඒක නිසා මේ මම ඒක ඇතුලේ වීඩියෝ කරන්න ගියේ නැහැ. ඊට පස්සේ ඔන්න අපි ගෙදර එනකොට රෑ 10ට විතර ඇති. ඔන්න අපේ චූටි කිරුලිව ඉස්සෙල්ලාම ඔන්න තුවාල වෙලා හීරිලා. ඉතින් ඒක යාට හරි ප්‍රශ්නයක්. ඕක හැමතිස්සෙම දැන් පෙන්නනවා. දැන් අපි කියන හැමදේම අපේ බබාට තේරෙනවා. ඉතින් එයාට තුවාලයක් වුණාම අපිට මේ කියනවා මේ පෙන්නනවා. ඇවිල්ලා ඌව කී පෙන්නනවා. ඉතින් මේ හරි ආසයි දැන් කතා කරනවා යන්නේ විදිහට තාරපැටියක් වගේ හෙට මෙහෙට යනකොට හරි සතුටුයි. ඉතින් මේ ඉතින් බබාව දැන් අපි පෙරහැර බලලා දූවිලි හැමක් තියෙනවානේ. ඉතින් හොදන්න බෑ ගොඩක් රෑ වෙලා වැඩි. ඒක නිසා අපි කරපු වැඩේ රෙදි කැල්ලක් හොඳට තෙමලා බබාව පිහිදලා යාව නිදි කරවුවා. ඒ නිදිය ගත්තට පස්සේ දැන් ඉතින් අපිට හොඳටම බඩගිනි. මොනවාද තිබ්බි ගෙදර හදන්න පැස්ටා වගේක් තිබ්බා. ඉක්මනට ලේසියෙන් හදා ගන්න පුළුවන් පැස්ටා. ඉතින් ඒක නිසා පැස්ටා හැදුවා. හැදුවේ කියන්නේ මෙහෙමයි. මේ අර වෙනදා හදන විදිහට නෙමෙයි. මස් කඩ 3-5 දාලා තමයි හැදුවේ. අපේ හස්බන්ඩ් හරි කැමති මේ විදිහට හදලා කන්න. ඉතින් මම ඊළඟ දවසේ ඔයාලට කියලා දෙන්නම් මේ පැස්ටා එක හදන්නේ කොහොමද කියලා. මම කිව්වනේ ඔයාලට ගිව්වේ එක ගැන ඔයාලා මොනවත් අදහස් ප්‍රකාශ කරේ නෑ කියලා. ඉතින් මම හිතුවා මගේ මේ වීඩියෝ එකට පළවෙනි කමෙන්ට් 10 දාන 10න් 3 දෙනෙක්ව තෝරලා මගේ ළඟ තියෙන අයිටම් මෙයාලට දෙන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී මම බලාපොරොත්තු වෙනවා මේ 3 දෙනා කවුද කියලා කියන්නේ. එතකොට එයාලා මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඉතින් එහෙනම් ළමයි ඔන්න අද වීඩියෝ එක මේ විදිහට ඉවර වෙනවා. මම බලාපොරොත්තු වෙනවා ඉස්සරහට තවත් අලුතෙන් දෙයක් කරන්න. ඉතින් ඔයාලා වෙනදා වගේම මාත් එක්ක එකතු වෙලා ඉන්න. අනිවාර්යෙන් subscribe කරන්න, වීඩියෝ එක හොඳ නම් like කරන්න, share කරන්න. ඒ වගේම ඔයාලගේ වටිනා කියන අදහස් වෙනදා වගේම දක්වන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. එහෙනම් අදට වීඩියෝ එකෙන් සමුගෙන යනවා. ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. Hey.